ගහපන් පුතේ. පයින්න බා. ඇයි තාම බෝල්. හොඳ කෙනෙක් බෝල දාන්නද? පොඩි එකා දාලා ගන්න හදලා. කලබල නැතුව දාන්න තව දෙකයි. තව අට දෙකයි ගහන්න ඕනේ ආ. ඔව් අට දෙකයි. නෑ ගහන්න ගහන්න ගන්න. ඉතුරු බෝල් දෙක ගහලා දාන්න. ගන්න බෝල අවසාන බෝලේ. උඩින් එවන්න පොඩ්ඩක් පිටිපස්සටම. බෝල එවන්න. උඩින් දාන්න. හරි ආ ෂෝක් පාර අල්ලන්න එන්න එන්න පොඩි එකේ එන්න පොඩි එකේ දුවලා පොඩි එකේ මේ ඇතුලේ ආ නෑ නෑ ඇතුලේ අස්සේ ඇතුලේ බෝල් පාර ඒක අවුට් එක. ගහන්න පුතා. ආ ඕක හරි ඕක අල්ලන්න කෑ ගහලා අතහැරනවා අප්පට සිරි. ඔය ඉන්නේ පොඩ්ඩක් දුවනවා දුවනවා. ආ ඔය තියෙන්නේ ලකුණයි ඔය තියෙන්නේ අතහැරියා දුවලා එන්න හරි ලකුණයි. තව එකයි. අනුර තව එකක් ගස්ස ගන්න. හරි හරි එකේ ඉන්න එක චාමර අයියේ. බෝලේ මග. බෝලේ පාලයි. කවුද ශාන්ත මරියා ජයග්‍රාහී කණ්ඩායම? නෑ ශාන්ත මරියා නෑ මේ කම්බයින්ද? කොම්බයින්. එහෙම. හරි. බේෂවල වැඩිහිටි සංගමේ. එහෙම කියමු වැඩිහිටි සංගමේ දිනු. වයසක ඇන්ටිලා ටික දිනු. කෙල්ලෝ ටික පරාද. හරි. ජය වේවා. එන්න මෙතන ඉන්නවා තව විශේෂයක් දැන් මේ ඉතාලි ක්‍රීඩිකාවකුත් ඉන්නේ ඉතාලි ක්‍රීඩිකාවක්. එල්ලේ ගහන ඉතාලි ක්‍රීඩිකාවක්. බලමු බලන්න. පෙන්නන්නම් මං. හොඳයි පොඩි කට්ටිය හොඳයි. මේ ඉතාලි ළමයා. මේක දෙන්න මේක මට දෙන්න. නෑ නෑ ඕක මට දෙන්න.